Hi guys, අද ගෙනල්ලා තියෙන Better on Bedrock තවත් අලුත් ගේම් ප්ලේ එකක්. හරි ඉතින් අපි සබ්ස්ක්‍රයිබර්ස් ලා කොහොම හරි 30ක් පාස් කරා. දැන් මට සබ්ස්ක්‍රයිබර්ස් 32ක් ඉන්නවා. ඉතින් ඒ ඔක්කොම වුණේ මගේ පොඩි ෂෝට් වීඩියෝ දෙකක් හින්දා. හරි ඉතින් ඒ වෙනසකත් එක්ක අද මම ගෙනාවා කෙලින්ම Better on Bedrock. හරි ඉතින් guys, මේ Better on Bedrock mod එක දාගන්න හැටි ඕන කෙනෙක් ඉන්නවා නම් කියන්න. ඉතින් මං අනිවාර්යෙන් දානවා. හරි ඉතින් guys, අපි මං පොඩ්ඩක් මේ ගස් කැලි පහක් විතර කඩන් ඉන්න. හරි ඉතින් මේක Java එකේ Bedrock එක වගේ නෙමෙයි guys. Bedrock එක නෙමෙයි, මේක වෙනම කතාවක්. Better on Bedrock එක වගේ නෙමෙයි. ඒකේ පොඩි වෙනසක් තියෙනවා. මොකද්ද කිව්වොත් අර ගහක් යටින් කපපු ගමන් මුළු ගහම කඩාගෙන වැටෙනවා. ඉතින් ඒක මේ ගේම් එකේ නෑ. ඉතින් ඒවට අපි සැලෙන්නේ නෑ, හරිද? ඒවට සැලෙන්නේ නෑ. හරි ඉතින් මම මේ අතු ටිකක් කඩා ගන්නම්. එතකන් මම මේ ගේම් එකේ සද්ද පොඩ්ඩක් අඩු කරා. ඔයගොල්ලන්ට ගේම් එකේ සද්ද ඇහෙන්නේ නැතුව ඇති. හරි ඉතින් මම දන්නවා ඒක ගේම් එකේ සද්ද මං උපරිමයෙන් අඩු කරලා තියෙන ගේම් එකේ ඔඩියෝ වලින්ම. මොකද කිව්වොත් මං දාන ගොඩක් වීඩියෝ වල මේ සද්ද නෑ ගායිස්. ඒක හින්දා ඉතින් හරි ඉතින් එළම අපි ඉතින් ගොඩක් වීඩියෝ වල හොඳට දැන් මට සබ්ස්ක්‍රයිබර්ස් 30ක් ඉන්නවා. හරි ඉතින් හැමෝටම ස්තුතියි වෙනවා සබ්ස්ක්‍රයිබ් කරපු. හරි ඉතින් අපි පටන් ගන්නේ ඊළඟට ඉතින් මම මේ ෂෝට් වීඩියෝ එකක් දැම්මා හීරෝ බ්‍රයින් දැක්කා කියලා. හරිද? අන්න ඒ ෂෝට් වීඩියෝ එකේ තව එක්කෙනෙක් දාලා තියෙනවා මේ මං ඊට පස්සේ කමෙන්ට් සෙක්ෂන් එකේ දැම්මා මේ ඒවා ඕන නම් බෙටර් ඔන් මේ හීරෝ බ්‍රයින් සීරීස් එකක් ඕන නම් කමෙන්ට් කරන්න කියලා මං ඉංග්‍රීසි එකෙන් දැම්මේ. හරිද? දාපු ඊට පස්සේ එක්කෙනෙක් දාලා තියෙනවා ඔය රටක එක්කෙනෙක් මේ ෆ්‍රී ෆයර් ගහන එක්කෙනෙක් දාලා තියෙනවා මට මේ ඕනේ කියලා. ඉතින් මම දන්නේ නෑ ඉතින් රටවල් වල කට්ටිය කිව්වා ඉතින් එයා වෙනසක් නෑ. ඉතින් මං දන්නවා ඉතින් ඔයගොල්ලන් එහෙම කිව්වේ නැති වුණාට මම අනිවාර්යෙන් හීරෝ බ්‍රයින් සීරීස් එක ගේන්නම් ෆ්‍රෙන්ඩ්ස්. හරි ඉතින් මං ඒ හීරෝ බ්‍රයින් මොඩ් එක ලින්ක් එක නම් දන්නේ නෑ, මං ඒක දාගන්න හැටි කැමති නම් ගේන්නම් ඔයගොල්ලන්ට. හරි ඉතින් ඒක Play Store එකට යන්න විතරයි ඒ මොඩ් එක දාන්න ඩේටා ඕනි. ඉතුරු ඔක්කොම මේ ඩේටා නැතුව කරන්නේ අපි. Play Store එකේ ඔයගොල්ලන් සර්ච් කරලා බලන්න Creatures of the Fog කියලා. ඒකේ දෙකක් තියෙනවා, එකක් ඩේටා වලින් එකක් ඩේටා නැතුව. ඉතින් ඔයාලට ඒක දෙක කියලා දෙන්න නම් විදියක් නැහැ. හරි ගායිස්, ඉතින් අපි හොඳටම කතා කරා. දැන් ගේම් එකත් මං භාගයක්ම ගහගෙන යනවා තියෙන්නේ. හරි ඉතින් මං මේ ස්ටෝන් එක කඩා ගන්න ගමන් ඉන්නේ. ඉතින් එතකන් දේවල් ටිකක් කතා කරමු. හරි ගායිස්, ඉතින් මං බෙටර් ඔන් බෙඩ්රොක් පටන් ගන්න හිතුවේ මේ මොකද කිව්වොත් මේ දන්නේ නැද්ද අර මේ ෆස්ට් ගැහුවනේ ගායිස් සබ්ස්ක්‍රයිබර්ස්ලා අටේ හිටියේ මං. ඉතින් පොඩ්ඩක් ගොඩ ආව හින්දා මම ඉතින් හිතුවා. හරිද ගායිස්? හරි ඉතින් අපි මේ ස්ටෝන් ටික කඩාගත්තා. ගත්තේ නෑ, කඩා ගන්න ගමන් ඉන්නේ. හරි ඉතින් මේවා ටික කඩාගත්තයින් පස්සේ මං කෙලින්ම යන්න. ඉන්න මේ ටික කඩා ගන්නකම් පොඩ්ඩක් ෆ්‍රෙන්ඩ්ස්. භාගයක්ම කඩාගෙන ඉවරයි ගායිස්. ඉතින් මේ අනේ මන්ද අද මේ ගෙදරට ගැරන්ඩියකුත් ආවේ. ඒකයි මම මේ බයෙන් බයෙන් ඉන්නේ ගෙදරට වෙලා මේ. හරි ඉතින් අවුලක් නෑ, අපි ගැම්මෙන් වීඩියෝ එකක් කරමු. ගැම්මෙන් කෙසේ වෙතත් බය බය. හරි ගායිස්, ඉතින් හරි ආයි පටන් ගත්තා වීඩියෝ එක. මම මේ පොඩි වැඩකට ගියා ස්ටොප් කරලා. හරි ගායිස්, ඉතින් මොකද වෙන්නේ? මොකද වෙන්නේ නෙමෙයි. දැන් මං කියන්න ගියේ ගොඩක් අය බෙටර් ඔන් බෙඩ්රොක් මොබයිල් එකේ කියන්නේ. ඒකෙන් තමයි මම මේ බෙටර් ඔන් බෙඩ්රොක් ඔයාලට මොබයිල් එකේ ගෙනාවේ. හරි ඉතින් මම මේකේ වීව්ස් ඉල්ලනවා උපරිම ලයික් මට 40ක් වගේ තිබ්බොත් ඇති. සබ්ස්ක්‍රයිබ් නෙමෙයි, ලයික් එච්චරක් ඇති. වීව්ස් ඉතින් මම වීව්ස් හොයලා දෙනවා ඔයගලන්ට. උපරිම 200 කම්ප්ලීට් කරලා දෙන්න මේ වීඩියෝ එකට අනිවාර්යෙන්. ඉතින් ගායිස් කම්ප්ලීට් කරලා දෙන්න, මං පවුනේ ගායිස්. හීරෝ බ්‍රෑන්ඩ් සීරීස් එක ඕන අනිවාර්යෙන් කමෙන්ට් කරන් යන්න මට. ඉතින් හීරෝ බ්‍රෑන්ඩ් සීරීස් එක මං අනිවාර්යෙන් පටන් ගන්නවා. ඉතින් කිව්වත් නැතත් ඒක පට්ට සීරීස් එකක්. ඔකන් ගාද්දි තව තව ගේන්න කියයි. පට්ට සීරීස් එක හරිද? හරි ගායිස්, ඉතින් මම මේ කුඩ නග ගන්නවා ෆස්ට්. මං කටහඬ හොඳට ඇහෙනවද දන්නේ නෑ. ඇහෙනවා ඇති මං හිතනවා. මොකද කිව්වොත් ගේම් එකේ ෆුල් රේඩියෝ අයින් කරෙන් පස්සේ ඉතින් සද්දය ඇහෙන්නේ නැත්තම්.. වැඩක් නෑ නේ ගයිස් මං කතා කරන එකනුත් නැද්ද මං කියන්නේ. හරි ගයිස්, ඉතින් මං ස්ටෝන් ටිකක් කඩාගත්තා. හරි ඉතින් මං මේ බෙටර් ඔන් බෙඩ්රොක් එක බලමු පොඩ්ඩක් කතා කරන්න. හරි ඉතින් මේකේ අමුතු අමුතු ආමර් තියෙනවා. ඒ වගේම අපිට කොපර් බඩු තියෙනවා ගන්න. ඒ කොපර් ආයුධයකට ඔකන්න ෆ්ලින්ට් එකක් ඕනේ. ඉතින් ඒකට සැලෙන්න එපා. ග්‍රැවල් ටිකක් අරගෙන මේ මොනවද කරගන්න. හරි ඉතින් අපි බලලා ඈ ඈ ඈ ගාන මෙන්න එන්චාන්ටඩ් හරකෙක් මරලා දාන කපා කොට. ඔය මං සිවිලි නසනවා ගායිස්, ඕක ළඟ නෙමෙයි මං මේ හරකව සිවිදි විනාසා ගන්නම්. සිවිදි විනාසා හරි ඝාතනය කරනවා මං ඒ කබරයාව. කබරයාව ගයිස්. හරි ඉතින් මං දන්නවා ගයිස් බෙටර් ඔන් බෙඩ්රොක් කවුරුත් ෆෝන් එක ගන්න මං විතරයි. සැලෙන්නේ නෑ ගයිස්. ආයෙමත් ගියේ අර බැස්සා. හරි ඉතින් අපි යන්. එක්කෙනෙක් දෙන්නෙක් විතරයි ගයිස් ගාන්නේ ෆෝන් එකේ. ඒකෙන් තමයි අකවුන්ට් ඉතින් මං ගෙනාවේ මේක. නැත්තම් ගේනවද ගයිස් මං? දන්නවනේ මගේ හැටි ඉතින් ආයෙත් දන්නවනේ. හරි ගයිස් ඉතින් හරි දුක්බර කතාවක්. ඉතින් මගේ වීඩියෝස් වලට වීව්ස් එන්නේ කීයද? 1යි 2යි 3යි 4යි. ඔක්කොම බලන්න ඉතින් මං මේ 1 2 3 4 5 කියනවා කියලා. නෑ ඉතින් එහෙම තමයි ඔයගොල්ලෝ වීව්ස් හෝල් එක මට දෙන්නේ. ඒක වෙනම කතාවක්. ඒත් ඉතින් මං සැලෙන්නේ නෑ ගයිස්. මං කොහොම හරි ගොඩ එනවා. හරිද ගයිස්? ගොඩ එනවා හරිද? කොහොම හරි ඔයගොල්ලන්ව බලව ගන්න විදිහට මං වීඩියෝ හදනවා ගයිස්. හරිද? මං PC games ඉස්සරහට නෙමෙයි ඉස්සරහට ගේනවා. මේ වචන හයියෙන් කතා කරද්දි වචන පැටලෙනවා ෆ්‍රෙන්ඩ්ස්. ෆ්‍රෙන්ඩ්ස් හරි ෆ්‍රෙන්ඩ්ස් හරි මොක්කු හරි මේ හරි ඉතින් මේ කතාව අපි නවත්තමු. මම මේ සත්තු ටිකක් මැරුවා. දැන් තව ෂීප් කෙනෙක් ඕනේ මට එක්කෙනෙක් ඕනේ. ඈ ගයිස් මේ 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 මේගොල්ලන් සුදු පාටයි. මං දැක්කනේ ගයිස් සුදු පාට වුණාට මේවා තියෙන්නේ මේ ඈස් මොන සිල්වර් පාටින්. බලන්නකෝ ඒක නේද? හරි ඉතින් එතන ලැග් එකක් වෙලා ගයිස්. ඉන්ටර්නෙට් එක හරි ගියාම. හරි හරි ගියා ගයිස්. ඉතින් අයියෝ මං දේවල් විසි කරන් විසි කරන් යනවා. හරි ගයිස් ඉතින් දැන් අපි ඇඳක් හදා ගන්න ඕනේ. ඇඳක් ඇඳක්. එන්න ගයිස් ටිකක් මට මොන හරි අමතක වුණා වගේ. ආ හරි ඕක හදාගත්තා. හරි දැන් අපිට මුකුත් ඕනේ නෑ මැරෙන්න. හරි ගයිස් ඉතින් මට ඇඳක් හැදුවේ නෑ නේ ගයිස්. හරි ඉතින් මම මේ ඇඳක් හදාගන්න අතරතුරේ මතක් කරනවා සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. හරි ඉතින් මම මේ ඇඳ මල් වලින් පාට කරන්න හිතුවා. හරි ඉතින් ඇඳක් හදාගත්තා. දැන් ගැම්මක් තමයි. හරි ඉතින් මං අදම බේස් එකක් ගන්න නෑ ගයිස්. හරි ඉතින් වීඩියෝ එක ඉවර වෙන්නත් ළඟා වීගෙන එන්නේ දැන්. හරි ඉතින් අද දවසේ ගෙව්වෙන් පස්සේ මං වීඩියෝ එක ඉවර කරන්න හිතුවා. බලමුකෝ අපි ටිකක්. වටේ පිටේ ඇවිල්ලා. හරි ඉතින් මං දෙවෙනි එපිසෝඩ් එකේ මගේ බේස් එක ගන්නවා. ගැම්ම බේස් එකක් කෙලින්ම ගහන්නේ. ඉතින් ඔහොම කමෙන්ට් කරන් යන්න. මේ ඔයගොල්ලන්ට පේන්න හදන ඔෆ් ද කැමරා හදනවද ඔන් ද කැමරා හදනවද කියලා. හරි ගයිස් ඉතින් වීඩියෝ එක ඉවරයි. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරමු නැති කෙනෙක් ඉන්නවා. සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අපි ගියා ටාටා. අයියෝ ගයිස් මං වීඩියෝ එකක් කරේ යන්නේ තාම ඉවර නෑ. මං කිව්වනේ මේ දවසේ ඉවර වුණාම කියලා. වීඩියෝ එක ඉවර කරන්නේ. හරි ගයිස් ඉතින් මං ක්‍රාෆ්ටිං ටේබල් එක නෙමෙයි ඇඳ ප්ලේස් කරගන්නවා. හරි ගයිස් ඉතින් අද දවසේ ඉවරයි. වීඩියෝ එක ඉවර වුණාම ඉවරයි තමයි. ඉවරයි නෙමෙයි මුකුත් නෑ. හරි ගයිස් ඉතින් වීඩියෝ එක ඉවරයි. සබ්ස්ක්‍රයිබ් කරන්න නැති කෙනෙක් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ගයිස් ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. එහෙනම් අපි ගියා. ලයික් කරන්න නැති කෙනෙක් ඉන්නවා නම් ලයිකුත් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න නැති කෙනෙක් ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. මම කියන්නේ ඔයගොල්ලන්ට. මම ඉතින් හිතුවා මේ තව පොඩ්ඩක් කරන්න නේ. කම්මැලි නේ ගයිස් පොඩ්ඩ වෙලානේ මං කරේ. හරි ගයිස් ඉතින් වීඩියෝ එක ඉවරයි අපි ගියා.